ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා TradingView කියලා කියන්නේ Binance වල trade දාන අපිට chart analyze කරන්න භාවිතා කරන්න පුළුවන් හොඳම app එක කියලා. එතකොට මම videos වලදී ඔයගොල්ලන්ට පෙන්නුවා මගේ PC එකෙන් TradingView වල chart analyze කරන්නේ කොහොමද කියලා. එතකොට මම කිව්වා phone එකට TradingView දාන විදිය ගැන කතා කරනවා කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ phone එකට TradingView දාගෙන කොහොමද setup කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා ගාව තියෙන්නේ Apple phone එකක් නම් එක විදියක්. ඔයා ගාව තියෙන්නේ Android phone එකක් නම් එක විදියක්. ඔයා ගාව තියෙන්නේ Google Play support කරන්නේ නැති Huawei phone එකක් නම් එක විදියක්. ඉතින් මුලින්ම පෙන්නන්නම් Apple phone එකකට කොහොමද මේක දාගන්නේ කියලා. මේ තියෙන්නේ ඔයාගේ App Store එකට ගිහිල්ලා search කරන තැන search කරා නම් TradingView කියලා ඔයාට බලා ගන්න පුළුවන් TradingView app එක. ඉතින් මෙන්න මේ විදියට උඩින්ම එනවා ඔයගොල්ලෝ දන්නවා TradingView logo එක මොන වගේද කියලා reviews තියෙනවා මෙතන 600 ගාණක්. මේක තමයි original TradingView app එක. ඉතින් මෙන්න මෙතන මගේ update කියලා වැටලා තියෙන්නේ මම මේ විදිහේ app එක download කරලා නිසා මේක update එකක් ඇවිල්ලා update කරන්න කියලා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයා ගාව තියෙන Apple phone එකක් නම් ඔයාට TradingView app එක දාගන්න පුළුවන්. එතනින් එහාට ගිහිල්ලා ඔයා ගාව තියෙන Android හරි මොකක් හරි වෙන phone එකක් නම් ඔයාට මේ දේ කරන්න පුළුවන්. ඔයා යන්න ඔයාගේ Play Store එකෙනුත් පුළුවන්. Play Store එකට ගිහිල්ලා TradingView කියලා ගහුවම ඒක කොහොමත් ඔයාලට ඒක තියෙනවා නම් ඔයාට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ browser එකට යන්න. browser එකට ගිහිල්ලා ඔයා type කරන්න TradingView APK කියලා. මේ තියෙන මෙන්න මෙතන මම type කරලා තියෙන්නේ TradingView APK. මේ බලන්න spelling පොඩි වැරදීමක් වෙලා තියෙනවා. මෙන්න TradingView APK. වෙබ්සයිට් කීපයකම මේක අපිට බලා ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඔයා කැමති තැනකින් ඔයාට මේක download කරගෙන install කරගන්න පුළුවන්. එතකොට TradingView එක install කරගත්තට පස්සේ ඒක කියන්න දෙයක් නෙවෙයි. මේ විදිහට ඔයාට icon එක පෙන්නයි. මේ විදිහට ඔයාට TradingView එක open කරගන්න පුළුවන්. TradingView එක මේ විදිහට open කරගත්තට පස්සේ අපිට මේක තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා දැන්ට මම coins ටිකක් මෙතන add කරගෙන තියෙනවා. මෙන්න මෙතන menu එකට ගිහිල්ලා මෙතන තියෙනවා sign in කියලා. sign in කියන එකට ගිහිල්ලා ඔයාගේ mail එකෙන් enter වෙනවා නම් ඒක ගොඩක් ඔයාට පහසුයි. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඔයාගේ email address එක ඔයා ලබා දෙන්න ඕන. ඔයාගේ email එක ලබා දුන්නට පස්සේ මම security දාලා තියෙන්නේ. ඒක නිසා මම ඒක enable කරගෙන ඉන්න ඕන. ඉතින් අන්න ඒ විදිහට ඔයාගේ mail එකට log වුණාට පස්සේ TradingView එකට sign in වෙනවා. TradingView එකට sign in වුණාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මේකේ බලා ගන්න පුළුවන් watch list එක, chart එක, ideas, news, menu කියලා ප්‍රධාන ආකාරයේ menus තුනක්. එතකොට මේ තියෙන්නේ දැන් මම දැන් හිතන්නකෝ ඔයා PC එකේ browser එකෙන් TradingView එකට යනවා කියලා. එහෙම යද්දී ඔයා එතනත් TradingView එකට log වෙලා තියෙන්නේ මෙතනින් log වෙච්ච email එකෙන්ම නම් ඔයාට එතෙන්දී ඔයා සේව් කරගත්ත settings ටික මෙතනත් ඒ ආකාරයෙන්ම බලා ගන්න පුළුවන්. එතෙන්දී favorite වලට add කරපු coin ටික මෙතන ඒ ආකාරයෙන්ම බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ මම මගේ PC එකෙන් analyze කරපු coins ටිකක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ මම මගේ PC එකේදී analyze කරපු APE coin එක. මෙතනින් ඔයාට ඒ coins බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ coin එක. ඒ වගේම තමයි මෙතනින් පුළුවන් ඔයාට මේ බලන්න මෙතන plus mark එක මේ තියෙන මෙතන plus mark එක click කරලා ඔයාට මෙතන පුළුවන් draw win indicators it salad template ඒ වගේ දේවල් ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ pencil mark එක ගාව ඔයා touch කරාට පස්සේ ඔයාට trend line එකක් ඊට පස්සේ triangle එකක් Fibonacci brush tool එක මේ වගේ හැමදේම මේක මෙතන තියෙනවා. එතකොට ඔයාට මේ ඇඳපු trend line මෙන්න මේ විදිහට edit කරගන්න ඒවා මෙහෙ කරගන්න හැම දෙයක්ම පුළුවන්. ඊට පස්සේ ඒ දේවල් ටික ඔයාට මෙතනින් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් delete කරගන්න, colors වෙනස් කරගන්න, line වල හැමදේම ඔයාට මෙතනින් කරගන්න පුළුවන්. ඔයා Binance එකේ trade කරන ගමන් අනිවාර්යයෙන්ම TradingView එක phone එකට දාලා තියාගන්න. දැන් උදාහරණයක් විදියට මේ trend line එක break කරාම ඔයාට පුළුවන් alarm එකක් විදියට ඔයාට ඔයාගේ notification වලට එන්න settings එක හදාගන්න. දැන් ඒ වගේ දෙයක් කරන්න නම් ඔයා මෙන්න මේ අඳපු trend line එකට මෙන්න මේ විදිහට touch කරලා මෙන්න මෙතන dot ටික ගාවට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ මේ තියෙන්නේ මෙතන උඩ තියෙනවා add alert කියලා එකක්. මෙන්න මේ මෙතෙන්ට ගිහිල්ලා
මේක මෙන්න මේ විදිහට ක්‍රියේට් කරගත්තට පස්සේ මේ ට්‍රෙන්ඩ් ලයින් එක දැන් ඔයා හිතන්න මාකට් එක මේ හරිය තියෙද්දි මේක කරා කියලා ඔන්න ආවා කරා කියලා. එතකොට ඒ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරද්දී වාට ඇලර්ට් එකක් එනවා. දැන් ඒක වැදගත් වෙනවා ගොඩක් වෙලාවට ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරාම ට්‍රේඩ් එකක් දාන්න බලාපොරොත්තුෙන් ඉන්න අයට. ඒක එහෙමයි. එතකොට මෙන්න මේ විදිහට මෙන්න මෙතන නැවතත් වොච් ලිස්ට් එකට ගියාට පස්සේ ඔයාට මේකේ මෙන්න මෙතන උඩ තියෙන ප්ලස් මාක් එක උඩ ටච් කරලා ඔයාට අවශ්‍ය කොයින් මෙන්න මෙතන වොච් ලිස්ට් එකට ඇඩ් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් TRX කියන කොයින් එක මම මෙතෙන්ට දැන් TRX USDT Buy එක Binance එකේ මේක තමයි මට ඕන වෙන්නේ. මම මේක මේ විදිහට වොච් ලිස්ට් එකට ඇඩ් කරගන්නවා. එතකොට අපිට TRX එක ඕපන් කරගෙන මෙන්න මෙතන තියෙනවා launch full chart view කියලා. මෙතෙන්ට ගියාට පස්සේ ගොඩක් පහසුවෙන් chart එක analyze කරගන්න ඔයාට හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි time frame අතර මාරු වෙන එකත් මෙන්න මෙතන තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මෙතනින් 1 hour chart එක, 1 day chart එක, 5 minutes, 3 minutes ඒ වගේ chart අතර මාරු වීමත් ඔයාට මෙතනින්ම කරගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකට දාගත්තම ඔයාට කොහෙදී හරි යන ගමන් ඊට පස්සේ හැම දෙයක්ම ගොඩක් ඊසි කරන්න පුළුවන්. කම්පියුටර් එක අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ප්ලැට්ෆෝම් එකට පුරුදු වුණාට පස්සේ ගොඩක් ලේසියෙන් chart analyze කරන්න පුළුවන්. මේකේ ගොඩක් option හොඳයි. අර alert option එකේ එහෙම හොඳ notification එකක් ඇවිල්ලා අපිට trade එකට අවස්ථාව සලසලා දෙනවා. ඒ වගේම indicators පැත්තත් එහෙමයි. ඊට පස්සේ menu එකට ගියාට පස්සේ ඔයාලට sign out වෙන්න ඒ අවශ්‍ය setting ටික මෙතන තියෙනවා. මෙන්න මෙතනින් dark mode එක සහ light mode එක අතර ඔයාලට මාරු වෙන්න පුළුවන්. මම නම් දාගෙන තියෙන්නේ dark mode එක. එතකොට දැන් මේක පාවිච්චි කරලා ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳින්න, සපෝට් ලයින් එකක් අඳින්න, රෙසිස්ටන්ට් ලයින් එකක් අඳින්න විශේෂ විදියක් නැහැ. කම්පියුටර් එකේ විදියමයි තියෙන්නේ. එතකොට මම ඒවා කරන විදිය මම ඔයගොල්ලන්ට කලින් පෙන්නලා තියෙනවානේ. ඒ කියන්නේ කම්පියුටර් එකේ මම ඔයාලට පෙන්නලා තියෙනවා ට්‍රෙන්ඩ් ලයින් එකක්, සපෝට් ලයින් එකක් අඳින විදිය. එතකොට ඒ විදියටම ඒ ටෙක්නික් මේකේ පාවිච්චි කරලා ඒ ටයිම් ෆ්‍රේම් අතර එහෙම ගිහිල්ලා ඔයාලට ඉතාමත් පහසුවෙන් ට්‍රෙන්ඩ් ලයින්, සපෝට් ලයින් ඇඳ ගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට දැන් මම කිව්වේ APE coin එකෙන් මම ට්‍රේඩ් කරනවා කියලා. මම ගොඩක් වෙලාවට ගොඩක් අමාරු chart නම් කම්පියුටර් එකේ තියනවාට කම්පියුටර් එකෙන් ඇඳ ගන්නවා. ඇඳගෙන ඒ අඳින chart ටික ඒ ආකාරයෙන්ම මේකෙත් මට බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ APE එකේ මම ඇඳගත්ත chart ඒවා ටික. දැන් මම ඔයගොල්ලන්ට වීඩියෝස් වල මේ ටෙක්නික් හැම එකක්ම කියලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ වෙලාවට ඔයාලට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ මම පෙන්නන්න මගේ Binance එකේ මම හිතන්නේ මම ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. මේක බලාගන්න පුළුවන් මේ විදියට. මේ තියෙන්නේ මම ඒ වෙලාවේ ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මේ ඒ ට්‍රේඩ් එක මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මේ දේවල් මම හැමදේම කියලා තියෙනවා ඔයාලට. හරි. ඉතින් ඔන්න ඔය විදියට තමයි ෆෝන් එකෙන් chart analyze කරන්නේ TradingView ෆෝන් එකට දාගෙන. එතකොට මේක මම හිතනවා YouTube එකේ මීට කලින් කවුරුවත් කියලා දීලා තියෙන දෙයක් නෙමෙයි. කෝස් කරන කට්ටියත් මේක YouTube එකේ දාලා තියෙනවා. මම වැඩිය දැකලා නැහැ. ඉතින් මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ ගැන ඔයාලට තියෙන ගැටලු, ඒ වගේම අදහස් අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. මම තවත් වැදගත් වීඩියෝ එකක් ඊගාවට ලබා දෙන්නම්. ඉතින් මේ වීඩියෝ එක කාලය අරගෙන බැලුවට ගොඩක් ස්තුතියි.